Hello everyone. How are you doing? ඉතින් ඔන්න අදත් මම ඔයාලට ලෙසන් එකක් අරගෙන ආවා. මම අද කතා කරන්න යන මේ ලෙසන් එක ඔයාලා ගොඩක් මගෙන් ඉල්ලලා තියෙන ලෙසන් එකක්. ඉතින් මම හිතුවා මේක ඔයාලගේ spoken English පැත්ත දියුණු වෙන්නත් ගොඩක් help එකක් වෙයි කියලා. ඉතින් ඔයාලගේ suggestion එක මම හොඳයි කියලා හිතලා මම මේකෙන් වීඩියෝ එකක් කරන්න හිතුවා. Today I'm going to teach you how to talk about your daily routine in English. ඔයාලගේ දවස ගෙවෙන විදිය කොහොමද අපි ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියන එක මම අද ඔයාලට උගන්වනවා. හිතන්න දෙන්නෙක් මුණ ගැහෙන අවස්ථාවකදී අපෙන් ගොඩක් වෙලාවට අහන ප්‍රශ්නයක් තමයි how's it going? එහෙම නැත්නම් how are you කියලා අහනවා. how's it going කියලා කියන්නේ how are you කියන එකම තමයි. ඉතින් මෙහෙම අහුවට පස්සේ අපි කියනවා I'm doing well. මම හොඳින්. I'm fine කියන එකම තමයි I'm doing well කියන්නේ. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I'm great. ඉතින් how are you කියන වෙනුවට ඔයාලට අහන්න පුළුවන් වෙනත් විදි ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ link එකෙන් ගිහිල්ලා එකත් බලන්න. ඉතින් කෙනෙක් මෙහෙම අපෙන් සැපදුක් අහලා ඊට පස්සේ අහන්න පුළුවන් අපෙන් මෙන්න මේ question එක. What's your typical day like? What's your typical day like? ඒ කියන්නේ ඔයාගේ සාමාන්‍ය දවසක් කොහොමද? ඔයා කොහොමද සාමාන්‍යයෙන් දවසක් ගත කරන්නේ කියන ප්‍රශ්නේ අපෙන් අහන්න පුළුවන්. අපි ඒක අහන්නේ what's your typical day like? What's your typical day like? ඉතින් මෙන්න මේ විදිහට කවුරු හරි ඔයාගෙන් ඇහුවාම ඔයාලා උත්තර දෙන්න විදිය මම අද මේ ලෙසන් එකේදී කතා කරනවා. මෙතනදී මෙන්න මේ what's your typical day like කියන ප්‍රශ්නේ ඔයාලගෙන් කවුරු හරි ඇහුවොත් අපි කතා කරද්දී අපේ දවස ගැන කතා කරද්දී අපි භාවිතා කරන්න ඕන tense එක තමයි simple present tense. වරද්ද ගන්න එපා. simple past tense නෙමෙයි simple present tense වලින් තමයි අපි අපේ typical day එකක් අපේ දවසක් ගැන කතා කරද්දී අපි කතා කරන්නේ. හැබැයි ගොඩක් වෙලාවට අපි diary වගේ ලියද්දී නම් simple past tense යොදා ගන්න අවස්ථාවන් තියෙනවා. නමුත් කවුරු හරි කෙනෙක් ඔයාගෙන් අහුවොත් what's your typical day like කියලා ඔයාලට තියෙන්නේ simple present tense යොදාගෙන වාක්‍ය ගොඩනගලා එයාලට කියන්න. ඉතින් simple present tense past tense lesson ගැන ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ channel එකේ simple present tense past tense lesson දෙකක් තියෙනවා. මම ඒ lesson දෙකේ link දෙකත් description box එකේ දාලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් ඒ lesson දෙකත් බලන්න පුළුවන්. ඉතින් අපි අපේ daily routine එක ගැන කියද්දී අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ වචන list එක. අපි මේවට කියනවා adverbs of frequency කියලා. adverbs of frequency. අපි බලමු පළවෙනි වචනය. පළවෙනි වචනේ බලමු අපි always. always කියලා කියන්නේ හැම වෙලාවෙම. හැම තිස්සෙම කියලා ඔයාලා කියන්නේ. එතකොට මෙතනදී යම්කිසි දෙයක් සිදුවීමේ සම්භාවිතාවය 100%යි. always හැම වෙලාවෙම. ඊළඟ word එක often. often කියුවහම මේකෙදී සිදුවීමේ සම්භාවිතාව always වලට වඩා ටිකක් අඩුයි. 90%ක් වගේ තමයි සිදුවීමේ සම්භාවිතාවය තියෙන්නේ. මේ වචනේ pronounce කරනකොට බලන්න අර t අකුර silent වෙලා තමයි මම pronounce කරන්නේ. often කියලා කියන්නේ නැහැ. often කියලා pronounce කරන්න. සමහර වෙලාවට accent එකත් එක්ක මේක වෙනස් වෙන අවස්ථා තියෙනවා. often කියලාත් pronounce කරන අවස්ථා තියෙනවා t අකුර pronounce කරලා. හැබැයි මම සාමාන්‍යයෙන් t අකුර pronounce කරන්නේ නැතුව often කියලා තමයි කියන්නේ. ඔයාලට අවශ්‍ය නම් t අකුර pronounce කරන්න පුළුවන්. නැත්නම් අවශ්‍ය නැත්නම් t අකුර pronounce නොකර ඉන්නත් පුළුවන්. often කියලා කියන්නේ බොහෝ විට. එතනදී අර always තරම් ප්‍රබල සිදුවීමේ සම්භාවිතාවයක් නැහැ. ඊට වඩා ටිකක් අඩුවෙන් තමයි තියෙන්නේ. usually කියලා කියන්නේ සාමාන්‍යයෙන්. සාමාන්‍යයෙන්. ඊට පස්සේ තියෙනවා sometimes. sometimes කියලා කියන්නේ සමහර වෙලාවට. සමහර වෙලාවට. ඊට පස්සේ අපිට තියෙනවා word එකක් rarely. rarely. rarely කියන adverb එකේ meaning එක තමයි අපිට මේකට synonym එකක් දෙන්න පුළුවන්. සමාන වචනයක් දෙන්න පුළුවන්. hardly. rarely කියලාත් කියනවා අපි hardly කියලාත් කියනවා. හදිසියෙන් කියලා වල කියන්නේ හදිසියෙන්. ඊටමත් දුර්ලභව. හදිසියෙන් කියන meaning එක තමයි rarely hardly මේ දෙකේම තියෙන්නේ. ඊට පස්සේ තියෙන වචනයක් never. never කියලා කියන්නේ කවදාවත්ම නැහැ. කවදාවත්ම නැහැ. ඉතින් ඔයාලගේ daily routine එක ගැන කියද්දි මෙන්න මේ adverbs of frequency භාවිතා කරලා ඔයාලගේ වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. හරි බලමු. මම normal daily routine එකක් අරගෙන තියෙනවා. මේ වාක්‍ය ඔයාලා වැඩට යන කෙනෙක් නම් එහෙමත් නැත්නම් පාසල් යන කෙනෙක් නම් මේ වාක්‍ය ඔයාලට ගොඩක් වැදගත් වෙයි ඔයාලගේ daily routine එක ප්‍රකාශ කරන්න. මුලින්ම මම වාක්‍ය කියනවා ඊට පස්සේ මම පොඩි වෙලාවක් දෙනවා ඔයාලට ඒ වාක්‍ය මම කිව්වට පස්සේ pronounce කරන්න. හරි. අපි බලමු මුල්ම වාක්‍ය I always get up at 5:30 am in the morning. ඔව් මෙතන meaning එක වෙන්නේ මම හැමදාම උදේ 5:30ට හැරෙනවා. මම හැමදාම උදේ 5:30ට හැරෙනවා කියන අදහස මෙතන තියෙනවා. Next sentence
I brush my teeth and wash my face. මම මගේ දත් මදිනවා. ඒ වගේම මම මගේ මූණ සෝදනවා. Repeat it. Next sentence. I go to the bathroom and take a shower. Oh, I go to the bathroom. මම bathroom එකට යනවා. මම නාන කාමරයට යනවා සහ I take a shower. Take a shower කියලා කියන්නේ shower එකක් ගන්නවා කියන එක නෙමෙයි. Take a shower කියලා කියන්නේ have a bath කියන එකට සමානයි. නානවා. නානවා කියන එක තමයි take a shower කියලා කියන්නේ. එමත් නැත්නම් අපිට කියන්න පුළුවන් have a bath. Have a bath. I drink my cup of tea prepared by my mother. මම මෙතන cup of tea කියලා කිව්වේ. ඒක නිකන් හරියට අපේ සිංහල වචනයක් තියෙන cup of tea කියලා. ඒක වගේ නේද? cup of tea කියලා කිව්වම. නමුත් මේ ඒක නෙමෙයි. cup of tea කියන එක මම කෙටි කරලා කිව්වා. අර cup of කියන එක cup කියලා කිව්වා. Native English speakers ලා ගොඩක් වෙලාවට ඔය cup of කියලා වෙන වෙනම කියන්නේ නැහැ. යාලා cup of tea, cup of coffee, cup of plain tea. හරි ඔය විදිහට කෙටි කරලා තමයි කියන්නේ. එතකොට යාලගේ අර speech එකට flow එකක් ගලා යාමක් එකතු වෙනවා. ඒකයි ගොඩක් වෙලාවට ඔයාලට native English speakers ලව foreigners ලව තේරුම් ගන්න අමාරු යාලා ස්පීඩ් කතා කරනකොට. ඇත්තට මෙයාලා එච්චරම ස්පීඩ් කතා කරන්නේ නැහැ. යාලා කනෙක්ට් කරලා කතා කිරීම තමයි ඔය ස්පීඩ් එකට හේතුව වෙන්නේ. එහෙනම් මේ වාක්‍ය මීනින් එක තමයි මම මගේ අම්මා විසින් පිළියෙල කරලා දෙන ලද තේ කෝප්පය පානය කරනවා කියන එක. Next, I get ready to go to school. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I get ready to go to work. එහෙමත් නැත්නම් I get ready to go to the office. මෙතන මම සූදානම් වෙනවා පාසල් යන්න. ඔයාලා පාසල් යන කෙනෙක් නම් ඔයාලට කියන්න පුළුවන් I get ready to go to school. ඔයාලා වැඩට යන කෙනෙක් නම් ඔයාලට කියන්න පුළුවන් I get ready to go to work. එහෙමත් නැත්නම් to go to the office. office එකට යන්න මම සූදානම් වෙනවා. මම වැඩට යන්න සූදානම් වෙනවා. Next sentence. I have my breakfast with my family at around 7 a.m. මේක මීනින් එක වෙන්නේ මම මගේ උදේ ආහාරය මගේ පවුලේ අයත් එක්ක ගන්නවා at around 7 am කියලා කියන්නේ 7 උදේ 7ට ආසන්න වෙලාවකදී. ඒ කියන්නේ ඒක 7:05 6:55 ඔය වගේ ඒ අර 7ට ආසන්න වෙලාවකදී තමයි ගන්නෙ. 7ට ඔය 7 වටේට තියෙන ඒ කියන්නේ 6:55 වෙන්න පුළුවන් 7:05 වෙන්න පුළුවන් ඒ වගේ වෙලාවකදී at around 7 am කියලා කියන්නේ ඒක. Next sentence. I go to school by car. I go to work on foot. හරි. මෙතනදී I go to school by car කියලා කිව්වා. මම පාසල් යනවා කාර් එකෙන්. by car. බස් එකෙන් නම් යන්නේ I go to school by bus. I go to school by van. ඒ වගේම ඔයාලා පයින් නම් යන්නේ I go to school on foot. මෙතනදී by foot කියලා අපි කියන්නේ නැහැ. on foot කියලා තමයි කියන්නේ. ඔයාලා වැඩට යන කෙනෙක් නම් ඔයාලට කියන්න පුළුවන් I go to work by bus, I go to work by car, I go to work on foot. ඔය විදිහට කියන්න පුළුවන්. ඔයාලා බස් එකෙන් යන කෙනෙක් නම් ඔයාලා බස් ස්ටේෂන් එකට ගිහිල්ලානේ බස් එකට නගින්නේනේ. අපිට ඒක කියන්න පුළුවන් I take the bus at 7:15 am. I take the bus at 7:15 am. හරි. මෙතනදී I take the bus කියලා කියන්නේ මම බස් එක ගන්නවා කියන එක නෙමෙයි. ඔයාලා සාමාන්‍යයෙන් take කියන meaning එක දාන්නේ ගන්නවා කියන අදහසනේ. නමුත් මෙතනදී I take the bus at 7:15 am කියලා කියන්නේ මම බස් එකට නගිනවා 7:15ට කියන අදහස. Next sentence. Normally I go to classes in the evening. මෙතන meaning එක වෙන්නේ සාමාන්‍යයෙන් මම classes වලට යනවා හවස. සාමාන්‍යයෙන් මම හවස classes වලට යනවා. Next sentence. Usually my weekdays are so busy with my studies. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් usually my weekdays are so busy with loads of work. Repeat these two phrases. හරි. මෙතනදී usually කියලා කියන්නේ සාමාන්‍යයෙන්.
මෙතන බලන්න usually කියන එක pronounce කරන විදිය you shoo කියලා නෙමෙයි අපි කියන්නේ usually හරි මෙතන meaning එක වෙන්නේ එතකොට සාමාන්‍යයෙන් මගේ weekdays මගේ සතියේ දවස් ගොඩාක් කාර්යබහුලයි with my studies මගේ අධ්‍යාපනික කටයුතුත් එක්ක with lots of work කියලා කිව්වොත් වැඩ ගොඩක් එක්ක ඔයාලා වැඩට යන කෙනෙක් නම් ඔයාලට කියන්න පුළුවන් usually my weekdays are so busy with lots of work. Next sentence, I come home late in the evening at around 7:30 p.m. හරි. මෙතන meaning එක වෙන්නේ මම ගෙදර එන්නේ ටිකක් හවස් වෙලා. පරක්කු වෙලා හවස. කියන්නේ හවස පරක්කු වෙලා තමයි ගෙදර එන්නේ at around 7:30 pm. 7:30 pm වගේ වෙනවා සාමාන්‍යයෙන් ගෙදර එනකොට. After having a bath, I watch television for a while and chat with my family. මෙතන meaning එක වෙන්නේ මම නාගෙන ආවට පස්සේ ටික වෙලාවක් TV බලනවා. ඒ වගේම ගෙදර අයත් එක්ක chat කරනවා. ගෙදර අයත් එක්ක කතා කරනවා. දැන් ඔයාලා පාසල් යන කෙනෙක් නම් ඔයාලගේ homework ඔයාලා රෑ එළි වෙනකන් වගේ කරන අවස්ථාවන් තියෙනවා නේද? මධ්‍යම රාත්‍රී වෙනකන් කරන අවස්ථාවන් තියෙනවා. ඒ වෙලාවට අපිට කියන්න පුළුවන් I do my school homework till midnight. මම මගේ ඉස්කෝලෙන් දෙන ගෙදර වැඩ මධ්‍යම රාත්‍රිය වෙනකන් කරනවා. Repeat the phrase. Alright. I go to bed early at around 9:30 p.m. as I'm so exhausted. මෙතන meaning එක වෙන්නේ මම ඇඳට යනවා ටිකක් ඉක්මනින් හේතුව මට ගොඩාක් මහන්සි නිසා. Next sentence, I always read a book before sleeping. මෙතන meaning එක වෙන්නේ මම හැම වෙලාවටම නිදා ගන්න කලින් පොතක් කියවනවා. ගොඩක් අයගේ පුරුද්දක් නේ මේක. ඒක එයාලගේ habit එකක් වෙලානේ නේද? හරි. ඔන්න විදිහට තමයි weekdays ගැන අපි කතා කරේ. හැබැයි කවුරු හරි ඔයාලගේ weekend එක ගැන අහුවොත් කොහොමද කියන්නේ කියලා අපි දැන් බලමු. I've got only one class in weekends, so I'm a little bit free in weekends. එතන meaning එක වෙන්නේ weekend එකේදී මට තියෙන එක class එකයි. ඒ නිසා මම ටිකක් free weekends වලදී. ඔයාලා සාමාන්‍යයෙන් වැඩට යන කෙනෙක් නම් ඉරිදා හවස කියන්නේ ඔයාලගේ grocery shopping කරන වෙලාවනේ. ගෙදරට අවශ්‍ය බඩු භාණ්ඩ ගේන්න යන දවසක් තමයි Sunday evening එක කියන්නේ ගොඩක් වැඩට යන අයගේ. ඉතින් ඔයාලට කියන්න පුළුවන් I do grocery shopping in Sunday evening with my family. මෙතන meaning එක වෙන්නේ මම grocery shopping කරන්න යනවා මගේ පවුලේ අයත් එක්ක ඉරිදා හවසට. හරි මෙතනදී අපිට grocery shopping කිව්වහම ගෙදරට අවශ්‍ය ඔය හාල් පරිප්පු ඒ වගේ දේවල් ගන්න යනවා කියලා අපිට කියන්න පුළුවන්. මේත් එක්කම අපිට shopping කියන වචනයට ඉස්සරහට මොනවා හරි දැම්මොත් අන්න ඒ දේ මිලදී ගන්න යනවා කියන අදහස දෙන්න පුළුවන්. For example, grocery shopping කිව්වොත් ඔය සිල්ලර් භාණ්ඩ වගේ දේවල් ගන්න යනවා. furniture shopping කිව්වොත් ගෙදරට තියෙන ඔය ගෘහ භාණ්ඩ ආදිය ගන්න යනවා. clothes shopping කිව්වහම ඔයාලට අවශ්‍ය ඇඳුම් ගන්න shopping කරන්න යනවා. Next sentence, I play badminton with my friends in Sunday evening. මෙතන meaning එක වෙන්නේ මම මගේ යාළුවොත් එක්ක ඉරිදා හවසට badminton play කරනවා. Next sentence, sometimes I travel with my family to beautiful places in Sri Lanka. මෙතන meaning එක වෙන්නේ සමහර වෙලාවට මම මගේ පවුලේ අයත් එක්ක travel කරන්න යනවා ලංකාවේ තියෙන ලස්සන ස්ථානවලට. Next and the final sentence, I prefer weekends rather than weekdays. මම weekends වලට ප්‍රිය කරනවා weekdays වලට වඩා. සතිය දවස් වලට වඩා මම සති අන්තයට ප්‍රිය කරනවා. That's it guys. I hope you enjoyed the lesson. ඉතින් මේ විදිහට lesson එක ඉවර වෙනවා. ඔයාලගේ daily routine එක comment section එකේ comment එකක් දාගෙන යන්න. එතකොට ඒක ඔයාලට චූටි homework එකක් වෙයි. මේ lesson එක ඔයාලා හරියට ඉගෙන ගත්තද බලන්න. Alright, then see you soon in my next videos guys. Bye.